මේ බුද්ධ ශාසනය කියලා කියන්නේ පුදුම එකක්. ඒක තමයි සත්‍ය ධර්මය. බුදුරජාණන් වහන්සේ වදාළා කෙනෙකුට පුංචි වයසේ හරි මැදි වයසේදී හරි අවසාන ජීවිතේ හරි තමන්ගේ වැරැද්ද තේරුම් අරන් නැගී හිටින්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ කාලේ අවුරුදු 120ක් ආයුෂ තියෙන සීයලා තුන් දෙනෙක් ආවා. ඇවිල්ලා කිව්වා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ජීවිතේ හරියට මට හිතට පීඩා ගෙන දෙනවා, දුක ගෙන දෙනවා. ඒ තමයි අපි කුසල් කළේ නෑ. අපි පින් කළේ නෑ. අපි පරලෝකයට යහපත් දෙයක් එකතු කරගත්තේ නෑ කියලා දුක හිතෙනවා කිව්වා. අවුරුදු 120ක් ගිය තැන මේ ආවේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළා එහෙමනම් තමන්ගේ ජීවිතේ පසුතැවෙන දේවල් අත්හරින්න. අකුසල් සහිත දේවල් අත්හරින්න. කයෙන් වෙන, වචනයෙන් වෙන, සිතෙන් වෙන අකුසල් අත්හරින්න. ලෝකෙට තමාටත් අන් අයටත් යහපතක් වෙන දේවල් පුරුදු කරන්න කියලා වදාළා. කුසල් අකුසල් ගැන. අවුරුදු 120න් හදාගත්තනේ ජීවිතේ. එහෙනම් ඔබට අද ඉඳලා පුළුවන්. බැරි නෑ. පුළුවන්. අජාසත්ත තාත්තා මැරුවා. එතකොට අජාසත්ත තාත්තා මැරෙලා දැන් කල්පයක් නිරේ. එතකොට ඒක තමයි ධර්මය. රහතන් වහන්සේලා ඇසුරු කරපු අජාසත්ත ඒක නොදැනගෙන ඉන්න විදිහක් නෑ. අජාසත්ත පස්සේ දැනගන්න ඇති අනිවාර්යෙන් කල්පයක් නිරේ කියලා. එතකොට එයා කල්පනා කරනවා දැන් මං මැරිලා ඊළඟ ජීවිතේ නිරේ යන්නේ. ඒ නිසා මං ඉතින් වෙච්ච වැරද්ද වුණා. ඒ නිසා දිගට හරහන මං මිනිස්සු මරාගෙන යනවා කියලා පාපකාර ජීවිතයකට එයා ආවනම් කොහොම වෙයිද? දැන් ඒකේ යහපත කියන එක බලන්න, යම් කල්පයක් නිරේ යන විදිහට එයාගෙන් පාපයක් වුණා. පස්සේ වැරද්ද තේරුම් ගත්තා. තිසරණයට උදව් උපකාර කළා. කුසල් දහම් කළා. පින් දහම් කළා. එතකොට ඒ නිසා ඔය අජාසත්ත බුදුරජාණන් වහන්සේ ළඟට දවසක් ඇවිල්ලා බණ අහනකොට බුදුරජාණන් වහන්සේ වදාළා තාත්තා නොමරා හිටියනම් ඔය අජාසත්ත මේ ආසනයේදීම අද සෝහන් වෙනවා කියලා. සෝහන් වෙන්න පිනක් තිබ්බා පියා මරපු පාපෙන්. අන්න බලන්න මාර්ගඵල ලබන්න පින් තිබ්බා. ඒ පින වැහෙනවා මවට පියාට අනතුරක් කරලා තිබ්බොත්. ඒකයි කියන්නේ ඒකෙන් ගැලවෙන්න කියලා. ලොකු දෙයක් ගිය පාර අපිට ඒක කතා කරන්න ලැබිච්ච එක. ඔව්. නැත්තම් අපි කියන වචන වලින් අපි ගොඩාක් විමුක්ති මාර්ගේ වැහෙනවා. ඊට පස්සේ හැබැයි යාට සෝවාන් වෙන්න පිනක් තිබ්බනේ අජාසත්තට. ඒතකොට එයා සම්පූර්ණ ධර්ම සංගායනා ආදී දේවල් රහතන් වහන්සේලාගේ ජීවිතවලට සෑහෙන උපකාර කළානේ පස්සේ කාලේ. ඒ පින එයාට තියෙනවද නැද්ද? එයා කල්පයක් අපායේ දුක් විඳලා ඊළඟට මනුස්ස ලෝකයකට ආපු තැන බුදුවරයෙක් පහළ වෙලා හිටියොත් එයා ධර්මය අවබෝධ කරනවා. ඒ ධර්මය අවබෝධ කරන්නේ එයා වෙච්ච වැරද්ද මැත්තේ නැහුන් නැති නිසා. එහෙනම් ඔබත් සමහර අය ඇවිල්ලා කතා කරනකොට තේරෙනවා පුංචි දේවල් හිත හිතා ජීවිතේම අඳුරු කරගෙන. ඒවා ඔක්කොම අතහැරලා දාන්න, අමතක කරලා දාන්න. අවුරුදු 40,000ක් ආයුෂ තියෙන කාලේ තිබ්බ දේවලුත් නැති වෙලා ගියා නම් අපිට, අහිමි වෙලා ගියා නම් අපිට මේ මොනවද? තණ්හාවෙන් තෘෂ්ණාවෙන් අල්ලගන්න එපා මේ ලෝකේ. මේ ඔක්කොම අතාරින්න සිද්ධ වෙනවා. තණ්හාවෙන් තෘෂ්ණාවෙන් අතාරින්න එපා කියන්නේ ඇයි? ළඟදින් පුතෙක් ආවා. ඒ පුතා අසනීපෙන් ඉන්නේ. මං හිතන්නේ පිළිකා රෝගයක් හැදිලා. ඊට පස්සේ ඒ දරුවා කොහොම හරි තව ළමයෙක් එක්ක සම්බන්ධයක් තියෙනවා. ඉතින් එයාට අත්හැර ගන්න බෑ. ඉතින් ගෑනු ළමයා ටික ටික එයාගෙන් ඈත් වෙනකොට එයාට දුකයි, හිත හදා ගන්න බෑ. එයා රෝගෙට වැඩිය මානසික වෙట్లా තියෙන ඒකෙන්. ඇයි ඥානෙ නැත්තේ? තමන්ගේ ආයුෂ අඩු බව සිහි කරන්නේ නැත්තේ ඇයි? ඊළඟට තමයි අපි තවත් කෙනෙකුට ගොඩාක් ආදරේ නම් සෙනෙහසයි නම් අපි කැමැති වෙන්න ඕනේ එයාට දුකක් දෙන්නද සැපක් දෙන්නද සතුටක් දෙන්නද? සතුටක් දෙන්න. එතකොට මේ අපි ආයුෂ අඩුව ඉන්න අපිට එක්ක අපි තව කෙනෙක් අපිට ලං කරගන්නවා, සමීප කරගන්නවා කියන්නේ එයාට අපි එයායි තියෙන බන්ධනේ වැඩි වෙන්න වැඩි වෙන්න තමන්ගේ මරණයේදී එයාට හටගන්න දුක වැඩි. ඊට පස්සේ තමන්ගේ ආයුෂ අඩු බව දැනගෙන තවත් කෙනෙක් එයාට වැඩියෙන්ම ආදරය කරන කෙනා ඈත් වෙන එකට එයා කැමති වෙන්න ඕන. මොකද එතකොට එයාට දුක අඩුයි. අනිත් එක තමන්ගේ ආයුෂ අඩු බව දැනගත්තට පස්සේ වහ වහ මේ තමන්ට ආදරයක් හොය යන එක නෙමෙයි තියෙන්නේ. මොකද්ද? කුසල් කරන්න ඕන. ඊළඟ යන ලෝකේ පින් කරගන්න ඕන. ජීවිතේ ධර්ම වෙනුවෙන් කැප කරන්න ඕන මරණය පෙනි පෙනී. අහෝ එහෙම තියෙද්දින් අර කොහේ හරි හරි යන ගෑනු ළමෙක් ගැන හිත හිතා ඉන්නවා. අනතුරු ගොඩයි. එකක් තමයි මරණය වහ ලං වෙනවා එයාට. හේතුව චිත්ත ශක්තිය දුර්වල නිසා. ප්‍රතිශක්තිකරණය දුර්වල වෙනවා. රෝගයට මුහුණ දෙන ශක්තිය අඩු වෙලා යනවා. අනිත් එක ඒක හිත හිතා මැරිලා ගියොත් එහෙම සමහර මේ ප්‍රශ්න තියෙනවා ජීවිතෙන් ජීවිතේට එන. අපි කියමු ඕවා හිත හිතා ගොඩාක් අයට ආසාවෙන් මැරිලා ගියාට පස්සේ ප්‍රේත භූත ලෝකවල ඉපදෙන්නේ. ඉපදෙනකොට ඒ රෝගෙත් එක්කම ආයෙ ඉපදෙන්නේ. පිළිකාවක් නම් පිළිකාව නැමැති රෝගෙත් එක්ක ඉපදෙනවා. ඒතර ඒකෙන් විඳ විඳ ඉන්නකොට මනුස්ස ලෝකේ පුරුදු කරපු එකම හිතට එන්නේ අරයා කියලා. ඒතර තමන් දැන් ආදරය කරන කෙනාට ලං වෙන්න බෑ එයාට දුරක් තියෙන නිසා, මනුස්ස ලෝකේ සම්මුති තියෙන නිසා. භූත ලෝකේ ප්‍රේත ලෝකේ ඉපදුනාට පස්සේ ඒව නෑ. යනවා. අර ගෑනු ළමයා හොයාගෙන හොයාගෙන යනවා. ගිහිල්ලා ඒ ළමයාගේ ඇඟට ඇතුල් වෙනවා. ඇතුල් වුණ ගමන් ඒ කෙල්ලටත් පිළිකාවක්. ඇයි එහෙම වෙන්නේ? ඇයි එහෙම වෙන්නේ? ඔය අමනුෂ්‍යාදී කතාවල ඒ ඇති වුණ ප්‍රේතයාට යම් ලෙඩක් තියෙනවා නම් ඒ ප්‍රේතයා ඇඟට එන කෙනාටත් ඒ ලෙඩේ හට ගන්නවා. පව්. ඒ නිසා දරුවනේ නිතර නිතර සිහි කරන්න අවුරුදු 40,000ක් ආයුෂ තියෙන කාලෙත් සියල්ල අතුරු නැති වෙලා ගියා. බුදුවරු පවා පහළ වෙලා පිරිනිවන් පාලා ගියා. මේ අවුරුදු 50ට 60ට මොනවද මේ? පෝය දවසට සිල් ගන්න බෑ. සතියක් පන්සිල් රකින්න බෑ. ගුණධර්ම දියුණු කරන්න අමාරුයි. මේ අවුරුදු 50ට 60ට අවුරුදු 40,000ක් ආයුෂ තියෙන කාලේ ගුණධර්ම දියුණු කරපු අය බ්‍රහ්මචාරී සීලය අවුරුදු කීයක් රැක්කද? 40,000ක් රැක්කනේ. ළමා කාලේට යන්නේ අවුරුදු 500යි. අවුරුදු 500න් විවාහ වෙනවා. අවුරුදු 80,000ක් තියෙන කාලේ 500න් විවාහ වෙනවා. සමහරවිට 40,000ක් තියෙන කාලේම අවුරුදු 250න් වගේ විවාහ වෙනවා ඇති. එතකොට ඒ අවුරුදු 39,500ක් බඹසර සිහි කරලා හිතලම. ඒතර දහස් ගණන් අවුරුදු සිල් රැකපු යුගයක් තිබ්බා. අපිට මේ සතියක් බෑ. මාසයක්. ඒ නිසා මේ දහම් කරුණු අස්සේ ඒවත් හිතන්න. ඒ කාලේ ගුණධර්ම කොහොම වඩන්න ඇතිද කියලා. අවුරුදු 40,000 මහානදම් පුරපු අය අවුරුදු 40,000ක් පැවිදි ජීවිතේ පුරනවා. පැහැදිලි නේද? ධර්මය අහන අය 40,000ක් ධර්මය අහනවා. අපේ මේ අවුරුදු 50ට 60ට කලබලයක්. මං හිතුවේ අර අවුරුදු 40,000ේම කරගන්න ඕන දේවල් මේ අවුරුදු 30ට කරගන්න ඕන වගේ හරි කලබලයි. හැබැයි අවුරුදු 40,000 ලෝකයත් අතුරුදහන් වෙලා ගියා. මේ සංසාරේ ඒ තරම් අස්වැසිලි රහිතයි, අනිත්‍යයි. ඊළඟට සමහර අයගේ ජීවිත මෙහෙම වෙනවා. සමහර අයට හිතෙනවා සමහර අය දැක්කට පස්සේ ඒ අයට හිත ඇදිලා යනකොට මෙයා මට කලින් ජීවිතෙත් මුණ ගැහිලා ඇති. අපේ මේ තියෙන්නේ සසර බැඳීමක් කියලා හිතෙනවා. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වදාළා, පින්වත් මහණෙනි, මව් නොවුන කෙනෙක් නෑ, පියා නොවුන කෙනෙක් නෑ, සහෝදරයා නොවුන කෙනෙක් නෑ, සහෝදරිය නොවුන කෙනෙක් නෑ, බිරිඳ නොවුන කෙනෙක් නෑ, ස්වාමියා නොවුන කෙනෙක් නෑ. එතකොට මේ සසරේ කෙලවරක් කොහොමනම් හිතන්නද? එතකොට දරුවෙක් නොවුන කෙනෙක් නැත්තම් නෑ කියලා කියනවා නම්, එතකොට සසරේ හැම කෙනෙක්ම අපේ දරුවෝ වෙලා ඉඳලා කියලා තියෙනවා නම් ජීවිත කීයක් විවාහ වෙන්න ඇතිද? බිරිඳ නොවුන කෙනෙක් නෑ කියනකොට, ස්වාමියා නොවුන කෙනෙක් නෑ කියනකොට, අද කාලේ කොහොමද හිතන්නේ? ළමයි හිතන්නේ මේ තමයි සංසාරේට තියෙන එකම කසාදේ. මැරෙනවා, නැහෙනවා, ලෝකෙම අමතකයි. කිරි පොවලා හදපු මව් අමතකයි. හැදු වැඩු පියා අමතකයි. හිඟා කකා දරුවන් පෝෂණය කරපු අම්මලා ඉන්නවා. ඒ සියල්ලම අමතක වෙලා යනවා. අමතක වෙලා ඒක තමයි මේ ජීවිතේ. මේ කියන්නේ දරුවනේ අපේ කාගේ යම් යම් දරුවන්ගේ හිතවල ඇති වෙන හැඟීම් වල තියෙන දෝෂයක් නෙමෙයි මේ කියන්නේ, ප්‍රඥාව ගැන මේ කියන්නේ. අපි සසර ගැන තේරුමක් එන්න ඕන, තියෙන්න ඕන. එතකොට තමයි හිත හදාගන්න පුළුවන්. මේ කිසිම දෙයක් ස්ථිර නෑ. හැම දෙයක්ම අතෑරලා යන්න වෙනවා. මම මේ පොදු ප්‍රශ්නයක්, මේ දහම් කරුණක් අරන් පොදු ප්‍රශ්නයක් කතා කරන්නේ. අඬාගෙන ඇවිල්ලා හැමදාම අපිත් එක්ක එක එක්කෙනා එක එක ඒවා කියන නිසා මේ බණ ටිකක්වත් අහලා හිත හදා ගන්න. ඒකයි. අස්වැසිලි නෑ. ඔබ දැන් අඬ අඬා ඉන්නවා නම් හිතට දුක එනවා නම් මේ අවුරුදු 50ක් 60ක් අවුරුදු 40,000ක් ආයුෂ තියෙන කාලේ. ඒකයි. මේ සසරෙන් වහ වහ ගැලවෙන්න බලන්න. මේ දුකේ කෙලවරක් නෑ. බුදුරජාණන් වහන්සේ වදාළා ඊළඟ කාරණාව හරි ලස්සනයි. භූත පුබ්බං භික්ඛවේ ඉමස්ස. ඔන්න භූත පුබ්බං ඉස්සර වෙච්ච දෙයක්. පින්වත් මහණෙනි, මේ වේපුල්ල පර්වතයට වංකක කියලා නමක් තිබ්බා. ඔන්න ඒ කාලේ නම මොකද්ද? වංකක. ඒ කාලේ මිනිස්සුන්ගේ නම රෝහිතස්ස. ඒ කියන්නේ භාෂාව රෝහිත භාෂාව. රෝහිතස්ස මිනිස්සු කියලා කියන්නේ. රෝහිතස්ස මිනිස්සුන්ගේ ආයුෂ අවුරුදු 30,000යි. බුදුරජාණන් වහන්සේ වදාළා රෝහිතස්ස මිනිස්සු මේ වංකක කියන පර්වතයට දවස් 3ක් යනවා නගින්න, දවස් 3ක් යනවා බහින්න. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළා ඒ කාලේ කෝණාගමන කියන බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වුණා. ඒ කෝණාගමන බුදුරජාණන් වහන්සේට බිහියෝස උත්තර කියලා අග්‍ර ශ්‍රාවක දෙනමක් වැඩ හිටියා. පස්සත භික්ඛවේ සා චේවිමස්ස පබ්බතස්ස සමඤ්ඤ අන්තරහිතා. බලන්න පින්වත් මහණෙනි, ඒ මිනිසුන්ගේ නම් අන්තර අතුරුදහන් වුණා. පර්වතේ නම අතුරුදහන් වුණා. ඒ මිනිස්සු කාල කතා කලුරිය කළා. සෝච භගවා පරිනිබ්බුතෝ, ඒ භාග්‍යවතුන් වහන්සේ පිරිනිවන් පෑවා. ඒවං අනිච්චා භික්ඛවේ සංඛාරා. ඒ නිසා පින්වත් මහණෙනි, මේ සංස්කාරයෝ, සංස්කාර කියන්නේ මේ අපිට පේන, දකින, අහන, හිතන, පතන සියල්ල සංස්කාර. මේ සියල්ල අනිත්‍යයි. අද්දුහා ස්ථිර නෑ. අනස්සාසිකා පිහිටක් නෑ.. යාවචිදං අලමේව සබ්බ සංඛාරේසු නිබ්බින්දිතුං. ඒ නිසා මේවා ගැන කලකිරෙන එකමයි වටින්නේ. අර අලං විරජ්ජිතුං, නොඇලෙන එකමයි වටින්නේ. අලං විමුච්චුතින්ති, නිදහස් වෙන එකමයි වටින්නේ කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. ළඟදි දැක්ක දරුවනේ සිද්ධියක්, මට මේ ළමයි පෙන්නුවේ. නව ශ්‍රී ලන්තයේද මන් දන්නේ නෑ, ඒ වගේ රටක එළදෙනුන්ගෙන් කිරි නිෂ්පාදනය මිලියනද බිලියනද දෙකක් අවශ්‍යයි. ඒ නෑ පැටව් බිහි වෙන්න ඕන කිරි ගන්න. ඇයි පැටව් බිහි නොවී කිරි උපද්දවන ක්‍රමයක් තවම ඒ අය හොයාගෙන නෑ. ඊට පස්සේ මෙයාලා ඔන්න බෙහෙත් වලින් පැටව් හදනවා. ඒ එළදෙනුන්ගේ. කොහොම හැදුවත් එළදෙනුන්ගේ බඩේ ඉන්නවා කියන්නේ පැටව අම්මට දරුවනේ. ඒ දරුවා බිහි වෙනවා. වහු පැටවා බිහි වෙනවා. බිහි වුණ ගමන්ම ඉතින් ඒ වහු පැටවා එහෙ දුවනවා මෙහෙ දුවනවා. ගන්නවා. කරත්තයකට දා ගන්නවා. ඔක්කොම එකතු කරනවා. කියන්නේ දවසට පැටව් 100 200 ඉපදෙනවා. ලොකු ගොවි පොළවල්. ඊට පස්සේ ඔක්කොම කරත්තයකට දාගෙන අරන් යනවා. ඉතින් අර වහු පැටව් මේ අම්මලා දුවනවා පිටිපස්සෙන් ඒ හරක් එනවා. ඉපදිලා එක කිරි කඳුලක් මේ මව් වැස්සකින් බීලා නෑ. ඊට පස්සේ ගිහිල්ලා අර මේ ලොකු ශාලාවකට දාන උස්සල කරත්තෙන් උස්සල වීසි කරනවා. පැට්ටුනේ. ඔන්න සමහර පැට්ටු වැටිච්ච ගමන් මැරෙනවා. ඊට පස්සේ පොළු අරන් ගහනවා. ඊට පස්සේ එහෙම ගහලා ගහලා සමහර අය දඟලනවා. එතකොට කරන්නේ බෙල්ල කපලා දානවා. එතන බෝඩ් එකක් ගහලා තියෙනවා අපද්‍රව්‍ය කියලා. කියන්නේ වැස්සියෙක්ගෙන් කිරි ලබා ගැනීමේදී නිපද වෙන අපද්‍රව්‍යයක් විදිහට තමයි වහු පැටවා. බිලියන 2ක් මරනවා. එතකොට ඒ වහු පැටවා අපි වාගේ මිනිස් වෙලා හිටපු අය නෙවෙයිද? භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දවසක් මෙසේ වදාළා. පින්වත් මහණෙනි, සසරේ ගවයන් වෙලා ඉපදිලා ඉද්දී බෙල්ල කපනකොට ගලා ගිය ලේ දහර සසර මහා සාගරේ ජලයට වැඩි. සතර මුහුදේ වතුර දැකලා නැද්ද? මුහුදේ වතුර කන්දරාව කොතෙක්ද? මීට අවුරුදු 2600කට කලින් භාග්‍යවතුන් වහන්සේ වදාළා තම තමන් වෙන වෙනම මේ ධර්මය ඔබට කැඩපතක් කරගෙන ඔබ ඉස්සරහින් තියාගෙන ඒකෙන් ඔබව බලන්න. ඔය විදියට බෙල්ල කැපිලා ගලා ගිය ලේ දහර සතර මහා සාගරේ ජලයට වැඩි. කොහොම බෙලි කැපිල්ලක් කැපෙන්න ඇතිද අපේ? සසර. ඊළඟ දැන් මැෂින් එකක් තියෙනවා. ඔය චූටි මේ තීරුවකින් වහු පෙට්ටුව මේ ගවයා යවනවා. ඊට පස්සේ විශාල දැටි තියෙන මැෂින් එකක් කැරකෙනවා. මෙයාව පන්නගෙන යන ගියාම අර මැෂින් එකට වැටෙනවා. වැටුණාට පස්සේ එහා පැත්තෙන් මස් කෑලි වෙලා එනවා. තප්පරයයි දෙකයි. හරි පුදුමයි. ඒ දුක් කන්දරාව. අපේ ළමයෙක් මේ ළඟදි ගියා ගවයෝ ටිකක් නිදහස් කරන්න. මෙන්න මේ කොහෙදෝ තැනක් තියෙනවා කියලා. මං දන්නේ නෑ. ඒ එතන හිටපු පැයට පැය භාගයට 50ක් මරලා තියෙනවා. බෙල්ල කපනවා දානවා, බෙල්ල කපනවා දානවා. මේ සසරේ කුකුල්ලෝ වෙලා ඉපදිලා බෙල්ල කැපිලා එක එක්කෙනාගේ ජීවිතවලදී එක එක්කෙනාගේ සසරේ ජීවිත බෙල්ල කැපිලා ගිය ලේ එකතු කළොත් සතර මහා සාගරේ ජලයට වැඩි. ඊට පස්සේ ඌරෝ වෙලා ඌරන්ට ගහනවා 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 තල්ලා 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 මූණ කුඩු පටන් කරනවා. දැන් කකුල් හොල්ල හොල්ලා පණ තියෙනවා. ඒතර මේ ඔක්කොම එල්ලෙනවා ලේ පිරීලා. ඊට පස්සේ බෙල්ල කපලා යටින් භාජනයක් තියලා ලේ ටික අරන් බොනවා. මනුස්ස ලෝකෙ මිනිස්සු එහෙම වෙලා.. නැවත නැවත ආයෙත් මේ පහත් ලෝකවලට එන්න හැදුවොත් ඔය දුක් වලට අපිට මුහුණ දෙන්න වෙයි. ඒ නිසා බලවත් පින් උපද්දවගෙන පළවෙනි දේ ධර්මය අවබෝධ කරගන්න මහන්සි වෙන්න. දෙවෙනි එක ආයෙ මේ ලෝකවලට එන්න උත්සාහ කරන්න එපා. මේ ලෝකවලින් ගැලවිලා යන්න. මේ දුක් අන්දරාවේ කෙලවරක් නෑ. අපි මේ ඔක්කොම අස්ථිර දේවල්, අස්වැසිලි නැති දේවල්, පිහිටක් නැති දේවල්. සල්ලාලයෝ වෙලා ඉපදිලා ඒ සල්ලාල ජීවිත අහුවෙලා බෙල්ල කැපිලා ගලා ගිය ලේ දහර සතර මහා සාගරයේ ජලයට වැඩි කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. සසරේ කොච්චර වැරදි කාම සේවනය කරලා තියෙනවද? ඇයි අහුවෙච්ච ඒ වගේ විතරක් බෙල්ල කැපිච්ච ඒ වගේ ලේ ටික මුහුදේ වතුරට වැඩි නම්? ඒ වුණාට ඒ රාගේ තවම අඩුවක් නෑ. ඒ ලාමක ආසාවන්ගේ අඩුවක් තවම නෑ. සසරේ මෙච්චර දේවල් වෙලා. අදටත් අඩු නොවුන ඒ ආශාවන්ගේ ඉදිරියටත් අඩුවීමක් වෙන්නේ නෑ. ධර්මය අවබෝධ නොකළොත්. මේ තමයි ගෞතම බුද්ධ ශාසනයේ රාගාදී අකුසල් ධර්මයන් මේ පාලනය කරන්න, ධර්මයෙන් හිත සනසවා ගන්න ලැබෙන අවසාන අවස්ථාව. ලෝකෙ කිසිම තැනක රාගය පාලනය කිරීමක් ගැන කතා කරන්නේ නෑ. ද්වේෂය පාලනය කිරීමක් ගැන කතා කරන්නේ නෑ. මෝහය පාලනය කිරීමක් ගැන කතා කරන්නේ නෑ. ලෝකෙ අලුතෙන් නිපද වෙන අලුතෙන් සොයාගන්න යමක් තියෙනවද? ඒ සොයාගන්න සියලු දේවල් රාගය ප්‍රහාණය කිරීම පිණිස නෙවෙයි. ලෝකේ කියන්න බලන්න මෙන්න මේකෙන් ආසාවන හිතේ රාගය නැති වෙන මේ දෙයක් හොයාගෙන තියෙනවා කියලා හොයාගත්ත අලුත් තාක්ෂණික දෙයක් කියන්න බලන්න. මෙන්න මේක පාවිච්චි කිරීමෙන් තරහ නැති වෙලා යනවා කියලා ලෝකේ හොයාගත්ත දෙයක් කියන්න බලන්න. මෙන්න මේ දේ පාවිච්චි කිරීමෙන් මෝහය නැති වෙලා යනවා කියලා හොයාගත්ත දෙයක් කියන්න බලන්න. ඉදිරියට එහෙම වෙන්නේ නෑ. මේවා තෘප්තිමත් වෙන්නේ නෑ කවදාවත්. අස්වැසිල්ලක් නෑ. අවුරුදු 30,000ක් ආයුෂ තියෙන කාලෙත් අපි බැට කෑවා. ඒ තරම් දීර්ඝ සංසාරයක් අපි මේ ගත කරන්නේ. ලේසි නෑ. පුදුම දෙයක් මේක. මේකෙන් ගැලවෙනවා කියන්නේ එපමණකින්ම මේ රහතන් වහන්සේලාට පෙරලී පෙරලී වඳින්න සුදුසුයි. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරපු 80,000ක් වූ ධර්මස්කන්ධය බුදුරජාණන් වහන්සේ වදාළා විශාල ඇට්ටේරියා වනයකට ගිහිල්ලා ඇට්ටේරියා කොළ මිටක් අතට අරන්, පින්වත් මහණෙනි මං දේශනා කරපු ධර්මයේ මෙන්න මෙච්චරයි. තථාගතයන් වහන්සේ අවබෝධ කරපු ධර්මයේ මේ ඇට්ටේරියා වනේ වගේ. නිවන් අවබෝධ කිරීමට සුදුසු අත්‍යවශ්‍යම ඔබට අවශ්‍ය පැහැදිලි බඹසර පිණිස පවතින ධර්මයේ විතරයි මං ඔබට දේශනා කළේ. අනිත් ඒවා අර්ථයක් නෑ කිව්වා. ඒතර භාග්‍යවතුන් වහන්සේ වදාළ ධර්මයේ මෙච්චරයි නම් උන්වහන්සේගේ අවබෝධය මුළු ඇට්ටේරියා වනේ වගේ නම් ඒසා විශාල ප්‍රඥාවකින් හෙබි බුදුරජාණන් වහන්සේ නමකට පැහැදුනොත් කොච්චර පිනක්ද? බුදුවරුන්ට පෙරලී පෙරලී වන්දනා කළ යුතුයි. බුදුවරුන්ගේ ගුණ මේ කට නොසෑහෙන විදිහට ගුණ කියව යුතුයි. කොහොම අවබෝධයක්ද? අපි මේ කවදාවත් අහලා නැති සිතලා නැති ධර්මයක් අපට ඇහෙනකොට බුදුරජාණන් වහන්සේ පුදුම කෙනෙක් කියලා හිතෙනවා. එහෙව් දේශනා කරපු ධර්මයේ මේ ශ්‍රී හස්තයට ගත්ත කොළ පිටක් වගේ නම් මහා වනයක වගේ ධර්මයක් භාග්‍යවතුන් වහන්සේ අවබෝධ කළා නම් බුදු කෙනෙක්ගේ ධර්ම අවබෝධය කොහොම එකක්ද? පැහැදිලිද?. රහතන් වහන්සේලා ජීවිතය ගැන දේශනා කරන ධර්මය හරි පුදුමයි. රහතන් වහන්සේලාගේ ඥානය හරි අසීමිතයි. එහෙව් රහතන් වහන්සේලා දේශනා කරනවා. ගම මැද වී ගොඩක් තියෙනවා. ඒ වී ගොඩෙන් තමන්ගේ භාජන වලට එක්කෙනා එක්කෙනා වී අරන් එනවා. අරන් එනකොට කවුරු හරි ඇහුවොත් එහෙම වී කොහින්ද කියලා, එයා දෙන හරි උත්තරේ මොකන්ද? ගම මැද වී ගොඩක් තියෙනවා. ඒකෙන් අපේ භාජනෙට මේ අරන් ආවේ කියලා. ඒ වගේ මේ ලෝකේ යම්තාක් සුභාසිත වචන ඇද්ද? ඒ සියල්ල බුදුරජාණන් වහන්සේගේ. අපි ඒ බණ ටිකක් අරන් තමයි මේ කතා කරන්නේ කියලා රහතන් වහන්සේලා වදාලා නම් ඒ රහතන් වහන්සේලා ශාස්තෘන් වහන්සේ ගැන කොච්චර ශ්‍රද්ධාවක් පිහිටියාද? අපි කියනකොට ඔයාලා මං දිහා බලන්න එපා. මං පොදුවේ කතා කරන්නේ. අද අපි පොඩ්ඩක් ධර්මයෙන් කතා කරනකොට අපිට පුදුම විදිහට තේරෙනවනේ කියලා හිතෙනවා. අපි පොඩ්ඩක් බණ ටිකක් කියලා කියනකොට කවුරු හරි අහගෙන ඉන්නකොට අම්මේ අපි බණ කියනකොට මිනිස්සු අහගෙන ඉන්නවනේ කියලා හිතෙනවා. බුදුරජාණන් වහන්සේ දහම් දෙසනකොට ලක්ෂ ගණන් කන් යොමු කරගෙන අහගෙන ඉන්නවා. අපි මේ බණ ටිකක් පංච උපාදානස්කන්ධය කියන්න ගත්තොත් ඔන්න අම්මලා ටික ඈනුම් ඇරලා ඔහොම හේත් වෙනවා කණුවකටවත්. බුදුරජාණන් වහන්සේ ගැන ශ්‍රද්ධාව පිහිටවා ගන්න ඕන. මේ සසරේ සැඟවුණ දේවල් ඉස්මතු කර කර බුදුරජාණන් වහන්සේ අනුමාන කළා නෙමෙයි මේ කියන්නේ. පින්වත් මහණෙනි, එළුව වෙලා ඉපදිලා ඉඳලා බෙල්ල කැපිලා ගලා ගිය ලේ දහර සතර මහා සාගරයේ ජලයට වැඩි කියලා අනුමාන කරලා නෙවෙයි දරුවනේ කියන්නේ. එක එක්කෙනාගේ ජීවිත ආපස්සට බලලා බුදුරජාණන් වහන්සේට ක්ෂණයෙන් සසර බලන්න පුළුවන්. එතකොට හැම කෙනාගේම ජීවිත බලලා කියන්නේ පින්වත් මහණෙනි තනි තනියෙන් හිතන්න කියලා. එහෙනම් බුදුරජාණන් වහන්සේගේ අපේ ජීවිතෙත් බැලුවේ නේද ආපස්සට? හැම කෙනාගේම ජීවිතේ බලලා තියෙනවා. ඒසා විශාල හැකියාවක් තිබ්බ බුදුරජාණන් වහන්සේ අත් දෙක එකතු කරලා වැන්දත් මදිද? ඒකයි බුදුරජාණන් වහන්සේ වදාළේ තථාගතයන් වහන්සේ ගැන ශ්‍රද්ධා මත්තං ප්‍රේම මත්තං, සද්ධා මාත්‍රයක් තිබ්බොත්, ප්‍රේම මාත්‍රයක් තිබ්බොත් බුදු කෙනෙක් ගැන සබ්බාතේ සග්ග පරායනා, ඒ අය සුගතියට යනවා කිව්වා. ඇත්තටම නොයයිද?